උමාඔය බහුකාර්ය සංවර්ධන ව්‍යාපෘතිය නිරීක්ෂණ චාරිකාවක නිරත වූ අමාත්‍යවරිය එහි සියලු කටයුතු පිළිබඳ සොයා බැලුවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ සහ ඉරාන ජනාධිපති ඊබ්‍රහීම් රයිස් යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් ව්‍යාපෘතිය ජනතා අයිතියට පත්කිරීමට සියලු කටයුතු සූදානම්ව පවතිනවා. ඩයර්බා ජලාශය සහ පුහුල්පොළ ජලාශය වෙත ගිය අමාත්‍යවරිය එහි නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. අනතුරුව ඇල්ල කරඳගොල්ල ප්‍රදේශයේ පිහිටි උමාඔය ජලවිදුලි බලාගාරය වෙතද අමාත්‍යවරිය ගමන් කළා. මෙගාවොට් 120ක විදුලි ධාරිතාවක් මෙහි නිෂ්පාදනය කිරීමට නියමිතයි. මොනරාගල සහ බදුල්ල යන දිස්ත්‍රික්කවල කුඹුරු අක්කර 15,000කට යල පහ දෙකන්නේම ජලය සැපීම උමාඔය ව්‍යාපෘතියේ අපේක්ෂාවක්. මේ වන විට උමාඔය ව්‍යාපෘතියේ කටයුතු අවසන්ව පවතින අතර විදුලි ජනන කටයුතු සඳහා පරීක්ෂණ මට්ටමේ මෙහෙයුම් ආරම්භ කර තිබෙනවා. 2010 වසරේදී උමාඔය ව්‍යාපෘතිය නිල වශයෙන් ආරම්භ කෙරුණා. ඒ සඳහා ඇමරිකා ඩොලර් මිලියන 514ක් වැය කෙරුණා. මේකේ අතුරු ප්‍රතිඵලයක් විදිහට බදුල්ල දිස්ත්‍රික්කයේ පානීය ජල අවශ්‍යතාවයට මෙයින් ජලය ලබා දෙනවා. ඒ වගේම මොනරාගල දිස්ත්‍රික්කයේ පානීය ජල අවශ්‍යතාවයට ජලය ලබා දෙනවා. හම්බන්තොටටත් පානීය ජල අවශ්‍යතාවයට මෙයින් ජලය ලබා දෙන්නට පුළුවන්කම තිබෙනවා. එහි අතුරුඵලයක් ලෙස ලුණුගම් වෙහෙර අක්කර 30,000කට විතර වගා කිරීමට ජලය ලබා දීමට අපිට හැකි වෙලා තියෙනවා. මං ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේ හැම එකටම විරුද්ධ වෙන අපේ රටේ නොයෙකුත් කණ්ඩායම් දවසකට 100,800ක් විතර මුදලක් මේ රටට තුරු වෙනවා විදුලියට නිෂ්පාදනයට තෙල් වලින් යන නිසා මේ ව්‍යාපතිවල තියෙන වටිනාකම තීරුම් අරගෙන මේ රටට ඇත්ත ආදරයක් තියෙනවා නම් මේ රටේ සංවර්ධනය සිද්ධ වෙන්න ඉඩ අරින්න. ඒවට විරුද්ධ වීම මම හිතන්නේ කුමන දේශපාලන පක්ෂයකට හෝ කණ්ඩායමකට මේ රට වෙනුවෙන් සිදු කළ යුත්තක් කියලා.